මේ ලොකේෂන්ස් වල නම් ඔයා පාකින් දාන්න එපා. පෙබරවාරි පළවෙනිදා ඉඳන් මොකද්ද වෙන්නේ කිව්වොත් ඩයිරෙක්ට්ලි ෆයින්. ඒ කියන්නේ මේ රූල්ස් ටික ආය අලුතෙන් ඇවිල්ලා තියෙන්නේ. කොයි ඒරියාස්ද කියලා කිව්වොත් ඉන්ටර්නැෂනල් සිටි එකේ ලංකාවේ මිනිස්සු හුඟක් ජීවත් වෙනවනේ. අන්න ඒ පැත්තේ ඇවිල්ලා දැන් ඔයාලට පාකින් ඇවිල්ලා ෆ්‍රී නෑ. ඒ කියන්නේ ඔයාලා ඇවිල්ලා දැන් සබ්ස්ක්‍රිප්ෂන් එකක් අරන් තියාගන්න ඕනේ. ඒ කියන්නේ ඉස්සර ඇවිල්ලා ඔයාලට එතන ෆ්‍රී නේ. අර මේ හැමතැනම පාක් කරනවනේ. දැන් ඒ සීන් නෑ. ඔයාලා අනිවාර්යෙන් පාකින් ඇප්ලිකේෂන් එකෙන් නැත්තම් RTA application එකට ගිහිල්ලා ඔයාලගේ අවුරුද්දට අවශ්‍ය සබ්ස්ක්‍රිප්ෂන් එක ඔයා ඒ රෙසිඩන්ට්ස් කෙනෙක් නම් ඔයාලට ගන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයා ඇවිල්ලා විසිටර් කෙනෙක් ඔයාලා නැත්තම් තවත් කාර් එකක් තියෙනවා. මං එතන පාක් කරන්න ඕන නම් අන්න ඒකටත් ඔප්ෂන්ස් වගයක් ඒ පාකින් ඇප්ලිකේෂන් RTA application එකෙන් ඔයාලා ගිහිල්ලා ඔයාලට අරන් තියන්න ඕනේ මාස 3 6 අවුරුද්ද කියලා ඔයාලට සබ්ස්ක්‍රිප්ෂන් තියෙනවා. ඉතින් තවත් වැඩිපුර විස්තර මං පල්ලෙහා කැප්ෂන් එකේ දාලා තියෙනවා. ඉතින් ඔක්කොම විතර කියවන්න. and ඒ මේ පාක් කරන්න එපා අනිවාර්යෙන් ෆයින් ලැබෙයි. ඉතින් මේක පොඩි අප්ඩේට් එකක් මගෙන්. ඉතින් ෆලෝ කරගන්න මේ වගේ දුබයි වල තියෙන හොඳ හොඳ ඉන්ෆර්මේෂන්ස් වලට..